पवन सारसन बादलिन सितु बिली उपदिन हनकिन उपगे निवहन सोया दे सुभारती सुभारती। आयुबोन सुमदावसाक ओब हम दिनाटम यहापात सितु बिली जयग्रहणे करन ओबट सतुट हमणितरम लबिन ओबट वगेम रटट जयग्रहणे लबिन तवत सोदायक दवसक अद सुभारती संवाद मंडपेट आराधना अपे सहोदर सन्निवेदक ज्ञानेंद्र पेररागेन बोम सोदी ओबट अपेट कथाभागरन बलापुरुत्तु वेन्ने अपे रटे अलुत तारुण्येट नत्तम नव लोकयक होयागेन नायट वयसेन तरुण कियन कथाव नेमे कियन्ने रट वेनुवेन ओब वेनुवेन एवगेम काले जयग्रहणे करमन इस्सरहट यन्न सवी शक्ति होयागेन यन अपे रटे आदरणीय अंत वेदगत पनवीट गण नवाक सुभारती संवाद मंडपेन बलापुरुत्व लोके अर्बुद तिबुनाथ ये अर्बुद हमू पिस्सराटेन सा कोविड 19 असंगते तिबुनाथ ये अतर तुल वडा इहल यहापत निर्माण पिस्सराटेन हम इतने उत्साह करनो अपे आराधने कला मे कथाभाट अद इकतुवन केला नव निपेम करवन गे कोमसमे कोमसारस्तुमंट महाचार्य रंगिक हल्लोत्र मे तुमंट सुबुदासन कायबोन सुबुदासन संध्या सहन कालिकट पस्से निर्माण मतवाद संवाद कथाभाकरणे प्रिय श्रावक मित्रोनी निपुणता संवर्धन वृत्ति अध्यापन पर्वेषण नवोत्पादन अमात्याशयार्थे अपेरटे अरुत निर्माण नव निपयोम कन्ने विदेशीय विनदपल मतम अपेनवे अरुत निर्माण किसहटे अन्न दैवंत आरंभ कर लिबिनो अभी कथाकृत नव निर्माण नव निपयोम किला संजय मेहमा कथा एंडीसल पुंची दे संजय पटंगत पटंगा उत्साह संजय क्यूए लोके अर्बुदेनोट गुडा अंश खड़ागन हेलन सौख्यशेस्त्री पुला अध्यापन पुला मे हेम अंशाक खड़ागन वेटनकोट संजय इकम इक अंशाक्तम अभियोगे इसहटे अभियोगे इसहटे इकम अंशतम लोके ऊन मराटग नव निर्माण मुखद अभियोग वेडिवेन्न वेडिवेन्न तमय नव निर्माण बिहिवेन्ने प्रश्न वेडिवेन्न वेडिवेन्न तमय अलुद्देवल होगाने मुखद प्रश्न के उत्तर होगा तुम तमय नव निर्माण बोट परिवर्तने वेन्ने तो संजय की प्रश्न मम अवतीर्ण वेन्न उत्साह नव निर्माण किल के संजय लोके कुहेवत्ति लोवेत् लोवि गहेत् नय किल के अंद एवगे दयाक्तम नव निर्माण किल के अंदर एक एक थवकिन कूट ऐति दयाक वेन्न बे अपि की वोति लोके धनुम तीयन हेमतेनम अपि तीयन लोके पुदु धनुम तीयन अपि गत्तुति अभियोगे हम नव निर्माण सह नवनिपयोम वेडिवेलाबिनो वृत्ति अध्यापन मर सांप्रदायिक अध्यापन मीनोट वड़ा वृत्ति अध्यापन बलगत सन्नद्धलाहोम जीवित जयगा वृत्ति अध्यापने की अनेक अत्यतम अभी लंका अध्यापन अध्यापन क्रम वेदे गुति अध्यापन क्रम वेदे अतुले अभी दहतुन वसरक नंदोलो औवृदु दुलहक अखंड अध्यापने अक्ति नटे अखंड अध्यापने पस्से अभी बलापुरुत्तुन मे अने रेल गण कथा करते इट पस्से अभी विश्वविद्यालय प्रवेश लभन इस विश्वविद्यालय दर्वेख्यन वृत्तीय लोकेट नंग तमंगिर की आगने आनो नमुत वय अतुले तवत् पिरिसा किन्ना संजय एक तमय समहरलाट पासलिंग පාසලේ මග හරින පිරිසක් ඉන්න සමහරලාට පාසලේ පාසල යන්නේ නැතුව පාසල් ජීවිතය අතරමඟ නවත්තන පිරිසක් ඉන්නවා එතනොත් දහගල සමහරලාට 13 වසරක නැත්නම් 12 වසරක අධ්‍යාපනය අවසන් කරලා ඔවුන් එතනින් හොයා ගන්නවා වෘත්තීය වේදේ කියන එක නැත්නම් විශ්වවිද්‍යාලයකට ගිහිලා තවදුරටත් වැඩිදුර අධ්‍යාපනයක් ලබනවට වඩා වෘත්තීය තමන්ට දෑති හැකියාවක් නැත්නම් තමන්ගේ හැකියාව භාවිතා කරලා වෘත්තියක් කරන්න උත්සාහ ගන්න පිරිසක් ඉන්නතර මෙන්න මේ පිරිසල තමයි වෘත්තීය අධ්‍යාපනය කියලා අපි සලකන්නේ ඉතින්
ලංකාවේ අපි සැලකුවා තින් ලංකාවේ පහුගිය වසර නැත්නම් මේ වසර කිහිපයකට ආසන්න වසර කිහිපය හැර පොඩක් පස්සට ගිහිල්ලා කතා කරොතින් වෘත්තියේ වේදේ නැත්නම් වෘත්තිය අධ්‍යාපනය කියන එක එතරම් පිළිගැනීමක් තිබිච්ච දෙයක් නෙමෙයි මම හිතන්නේ ඒකත් එක්තරා විදියක ලංකාවට නිදහස 1946 හම්බුණාට පස්සේ මෙන්න ලංකාව අපි දන්නවා අපි හැමෝම කතා කරන දෙයක් තමයි දවසින් දවස ලංකාව පස්සට ගියා කියන එක මේ පස්සට යන්නත් ප්‍රධානම හේතුවක් විදියට අපි දකින්න පුළුවන් මේ වෘත්තියේ වේදේ නැත්නම් වෘත්තිය අධ්‍යාපනය කියන එකට රටේ පිළිගැනීමක් නැති වෙච්ච එක මොකද අපේ තිබුණා යා පාරම්පරික ඔය අපි කියන්නේ මේ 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 යම් වෘත්තීන්ට අදාළව යම් කිසි විදිය වෘත්තියේ වේදයක් ලංකාවේ ඇතුලේ තිබුණා නමුත් මේ සුද්දගේ කාලේ මේ වෘත්තියේ වේදේ යම් කිසි විදියක පසුබෑමකට ලක් වුණා ඒක තහනම් කෙරුණා ඊට පස්සේ යම් කිසි විදියකට ලංකාවේ වෘත්තියේ වේද නැත්නම් මේ වෘත්තියක් පදනම් කරගෙන අධ්‍යාපනය ලැබීම කියන එක ලංකාවේ පස්සට ගියා නමුත් මෑත කාලයකදී අපි දකිනවා වෘත්තියේ වේදයට යම් කිසි තැනක් තියෙනවා මොකද වෘත්තියේ වේදයට එන තාරුණ්‍යයට තැනක් දෙනවා අපි දකිනවා ඉතින් මේක ඇතුලේ ළමයි අලුත් දේවල් කරන්න උත්සාහ කරනවා අර වෙනද තිබිච්ච සාම්ප්‍රදායික පිළිගැනීමක් තිබිච්ච ඉංජිනේරු විද්‍යාව වෙන්න පුළුවන් වෛද්‍ය විද්‍යාව වෙන්න පුළුවන් මේ වගේ කීපයකට තිබිච්ච තැනින් මිදිලා යම් කිසි විදියක තාරුණ්‍යයට අලුත් ගැම්මක් ඇවිල්ලා තියෙනවා මේ වෘත්තියේ වේදයට එක්ක ඉස්සරහට යන ඉතින් වෘත්තියේ වේදේ වැදගත්කම ඒකයි සංජය මොකද වෘත්තියේ වේදයට එක්ක කෙනෙක්ට යම් කිසි විදියක ආත්මාභිමානයක් වෙනවා ඒ වගේම තමයි තමන් ගැන විශ්වාසයක් ඇති වෙනවා තමන් කොහොමද රටට දායකත්වයේ දිය යුත්තේ කියන එක ඉතින් ඒක එක්තරා විදියක මම හිතන්නේ අපි ලැබපු භාගයක් විදිහට සලකන්න මේ වෘත්තියේ වේදේ නැත්නම් වෘත්තියේ අධ්‍යාපනයයි පරිශ්‍රණ සහ නව උත්පාදනික මම අත්‍යංශයක් ඇතුළට එකතු වීම ගැන ඔය අතරම දැන් ආචාර්යතුමනි දැන් නව නිපැයුම් කරුවෙක් නැත්නම් නව නිර්මාණකරුවෙක් හඳුනා ගන්න රටවටේ තියෙන අපේ සම්පත් අපේ ග්‍රාමීය ප්‍රදේශ නගර බද ඉන්නයට යම් තරමක පහසුකම් තිබුණත් ග්‍රාමීය ඉන්නයට එහෙම තාක්ෂණයක් නැති වෙන්න පුළුවන් දැන් ඔවුන් හඳුනා ගන්න මොකද්ද තියෙන වැඩපිළිවෙල අපේ රටේ संजय नवत पुंजी पहदली की निमक कराने में नव निर्माण के लिए कहाँ में किन्हें कितने दबाव नव निर्माण एक क्या निमित थाक्षण एक बाद दबे चें नेता नव निर्माण एक क्या ने विद्याव विद्याव पार्षण है पारिशन आते का ज्ञान मत हमें नव निर्माण के लिए क्या वो ये खतरा वेंग अभी बहरा विये युतु इमाह तने दें तमें हरी में वेलाव नव निर्माण के लिए थाक्षण एक संबंध कर पुदयाक ने में के लिए क्या अभी कहते संजय के वुर्तिया तुले नव निर्माण थी अलु तलु देवल अलु तलु तुदिये कट एडिसन निर्माण करना पिताकिना तो कोटापी कहते දේශපාලන ශේෂ්ත්‍රය නව නිර්මාණ තියෙන විතර මේ හැම ශේෂ්ත්‍රයකම සමාජ විද්‍යාව නව නිර්මාණ තියෙන විතර හැම තැනකම නව නිර්මාණ කියන එක තියෙනවා සංජයතුර තාක්ෂණයට ලඟු කරන්න පුළුවන් කමක් නැහැ. එහෙම කියනකොට මම සංජයගේ ප්‍රශ්නෙට යම්තාක් දුරකට උත්තර සැපයුව වෙනවා. මොකද තාක්ෂණයේ අවශ්‍යම නැහැ නව නිර්මාණයක් කරන්න අපි ගම්බද ප්‍රදේශයකට ගියොත් මම හිතන්නේ ගම්බද නැත්තම් ඔය කියන තාක්ෂණයේ නැති තැන තමයි නව නිර්මාණ වැඩියෙන් බිහි වෙන්නේ මම මෙහෙම දෙයක් කිව්වොතින් සංජය සරප්පු දෙකක් නැතුව සරප්පු දෙයක් දාගන්නේ නැතුව කෙනෙක් අර බොරුළු පාරක ඇවිදගෙන යනවා නම් ඒක ඇතුළේ ප්‍රශ්න රාශියක් දකිනවා අර කොළඹ නැත්තම් අපි මේ තදාසන්න ප්‍රදේශවල දරුවෙක් ගෙදරින් එළියට බැහැලා ගෙදරින් එළියට බහින්නේ අම්මගේ තාත්තගේ වාහනෙටින් පුළුවන් නැත්තම් ළමයා විසුරට ගෙනියන වාහනයක වෙන්න පුළුවන් පාසලට බහිනවා ඒතරේ ඒක ඇතුලේ සමාජයත් එක්ක ගැටෙන්න පරිසරයත් එක්ක ගැටෙන්න තියෙන අවස්ථා අඩුයි ඒතරේ ඒක ඇතුලේ නව නිර්මාණ බිහි වෙන්න තියෙන අවස්ථා අඩුයි සංජය කියන්නේ උත්සාහ කරා නම් මේ නව නිර්මාණකරණය ගම්බද ප්‍රදේශවල සිද්ධ වෙන්නේ නැහැ කියලා මම ඒකට හාස්පතින්ම වෙනස් මතයක් අදහසක් මතයක් දරන්න කැමතියි මොකද නව නිර්මාණ බිහි වෙන්නේ විශේෂයෙන් නගරබද නෙමේ ගම්බද ප්‍රදේශවල මොකද ඔවුන් තමයි ප්‍රශ්න දකින්නේ ඔවුන් තමයි ප්‍රශ්නක ගැටෙන්නේ ඉතින් ඔවුන්ට හොඳ අවස්ථාවක් තියෙනවා වස්තු බීජ ඔවුන්ට ලැබෙනවා නව නිර්මාණ කරන්න ඔව් තාක්ෂණය පිළිබඳ ගැටලුවක් තියෙනවා ඔවුන්ට තාක්ෂණයට තියෙන අවස්ථා අඩු වෙන්න පුළුවන් නමුත් අපිට හැකියාව තියෙනවා නම් ඔවුන්ට නැති දේ දෙන්න ඒ කියන්නේ ගම්බද ප්‍රදේශවල මේ තාක්ෂණය කියන දේ අවම අයට තාක්ෂණය දෙන්න ඒ වගේම තමයි නගරබද ප්‍රදේශවල ඔවුන්ට තාක්ෂණය දෙනවා නමුත් ඔවුන්ට ගැටලු නැහැ ඔවුන් සමාජගත වෙලා නැහැ ඒතකොට අපිට මේ අඩුපාඩු ටික සලකන්න පුළුවන් නම් මම හිතන්නේ නව නිර්මාණ කරන ඉතාමත්ම හොඳින් සිද්ධ කරන්න පුළුවන් නව නිර්මාණ කරු හඳුන ගන්න මම හිතන්නේ ටිකක් අමාරු දෙයක් නෙමෙයි නව නිර්මාණ කරන්නේ කියන්නේ එක්තරා විදිහක පිස්සුවක් තියෙන දෙයක් සංජය අමුතු විදිහකට හිතනවා දැන් සංජයගේ වෘත්තියේ නව නිර්මාණයක් කරන කෙනා සංජයගේ ඒ ඉන්න කණ්ඩායමෙන් පොඩ්ඩක් කැපී පෙනෙනවා සමහර වෙලාවට ඔහු අනිත් පිරිසට වෙනස් චරිතයක් වෙන්න පුළුවන් ඉතින් නව නිර්මාණ කරු හොයා ගන්නවා කියන එක අමාරු දෙයක් නෙමෙයි ඌ ටිකක් පොඩි පිස්සුවක් තියෙන චරිතයක් පිස්සුවක් තියෙනවා කියලා අර මම කියපු වචනය වැරදියට අර්ථකථන කරන නිර්මාණ කරලියට එන්න පිස්සුව නිර්මාණ කරලියට එන්නේ වගේම සමාජය ඇතුලේ අමුතු දේවල් කරන චරිතයක් නව නිර්මාණ කරු ඉතින් නව නිර්මාණ කරුව අඳුනගන්න එක අමාරු දෙයක් නෙමෙයි ඉතින් මම කැමති නෑ නව නිර්මාණ කරු
ගමේ නව නිර්මාණකරු සහ නගරයේ නව නිර්මාණකරු විදිහට සලකන්න එක එකනට අවශ්‍ය දේ සහ නොලැබෙන දේ පිළිබඳ ගැටලුවක් තියෙන පුළුවන් නමුත් නව නිර්මාණකරණය එහා පැත්තේ මුල්ලේ ඉඳලා මෙහා පැත්තේ මුල්ලටම තියෙන්න පුළුවන් හොඳ අතනම දැන් මේ අමාත්‍යංශය අර්ථේ ආයතන කීපයක් ඒ වගේම පැති කීපයක් සංවර්ධනය කරනවා දැන් අපි ගත්තොත් මේ ඔබ නියෝජනය කරන පැත්තෙන් නව නිපැයුම් කරුවන්ගේ කොමිසම හරහා කොහොමද මේ ක්‍රියාවලියට දායක වෙන්නේ संजय मेहमदया क्यूवती अभी मगे मगे कोमिसम गुति नव निप्याम करवाणे कोमिसम तुरा मम अमात्यांश रिग्युति मेक पर्यशन स्था नव उत्पादन तुरा සමහරලාට ලංකාවැතුලේ තියෙන ගැටලුවක් තමයි මේ නව නිර්මාණ ලංකාවැතුලේ ඇත්තටම උඩ ඉඳලා පහළටම තියෙන ගැටලුවක් නව නිර්මාණ සහ නව උත්පාදන පිළිබඳ හරි අවබෝධයක් නැහැ. ඒතකොට කෙනෙක් නව නිර්මාණය කියලා කියන්නේ නව උත්පාදනය කියන්නේ හැම කෙනෙක් සමහරලාට හිතන්න පුළුවන් මේ දෙකම එකක් කියලා. මෙතන මේ එකක් කියලා හිතීම ඇතුලේ ලංකාව නව නිර්මාණකරණය අතින් පල්ලෙහාට යනවා. නව නිර්මාණකරණය නව උත්පාදනය සහ ප්‍රතිනිර්මාණය මේ වචන තුන තුනක් එකක් නෙමෙයි. අපි දැක්කා කොවිඩ් වසංගතයත් එක්ක මේ අපිට ලංකාවට එන ආනයන සීමා වුණා ලංකාවට දේවල් ආවේ නැහැ. ඒතර ඒකත් එක්ක අපි උත්සාහ කරා වෙන රටක නිර්මාණය කරපු දෙයක් නැත්නම් වෙන රටක ඒ නිර්මාණ අයිතිය සතු දෙයක් අපි ලංකාවේ තුර ප්‍රතිනිර්මාණය කරා. අපි ගත්තු දින් ICU බෙඩ් නැත්නම් මේ අපි දැඩි සත්කාර ඒකකවල තියෙන ඇඳන් ලංකාවට අයිති නව නිර්මාණයක් නෙමෙයි ලංකාවට අයිති නව නිර්මාණයක් බිහි වුණා. නමුත් ඒකේ මූලික අයිතිය තියෙන්නේ වෙන රටකට. නමුත් ඒක ලංකාවට එයි මේ යම් කිසි විදියක බාධක තිබිච්ච හින්දා අපි ඒක ප්‍රතිනිර්මාණය කරා. ඒතර ඒක නව නිර්මාණයක් නෙමෙයි. ඒතර නව නිර්මාණ සහ නව උත්පාදන මම සංජය ඉස්සෙල්ලාම පළවෙනි ප්‍රශ්නට මම උත්තර දුන්නා නව නිර්මාණයක් කියන්නේ මොකද්ද? ඒක ලොවෙත් නැති ලොවි ගහෙත් නැති එකක් කියලා මම පැහැදිලිවම තේරුම් කරලා දුන්නා. ඒතර නව උත්පාදනයක් කියන්නේ මොකද්ද කියන එක පැහැදිලිව තේරුම් ගන්න ඕනේ. මොකද නව නිර්මාණ කරුවන්ගේ කොමිසම සහ නව උත්පාදන අමාත්‍යංශය කිව්වම මේක දෙකක් නෙමෙයි එකක්. ඇත්තටම සමහරලාට ඒ දේ නොතේරුම් ගැනීම ඇතුලේ අපි ප්‍රශ්න රාශියකට මුහුණ දීලා තියෙනවා. නව නිර්මාණයක් නව උත්පාදනයකින් වෙනස් වෙන්නේ කොහොමද කියන එක මම හිතන්නේ අපි මේ අසන්නන්ට තේරුම් කරලා දිය යුතුයි කියලා මම හිතනවා සංජය මේ වෙලාවේ. නව නිර්මාණ කියලා කියන්නේ මම අර ඉස්සෙල්ලා කියපු ලෝකෙ කොහෙවත් නැති අලුත් අදහසක්. ඒතර නව උත්පාදනයක් කියලා කියන්නේ ඒක සමාජගත වීම නැත්නම් ඒක කමර්ෂලයිස් නැත්නම් ඒක වාණිජකරණය වීම ඇතුලේ. එතෙන්ට තමයි නව උත්පාදනය බවට පත් වෙන්නේ. ඒතර කෙනෙක් නව නිර්මාණය බිහි වෙච්ච ගමන් හිතන්න හොඳ නැහැ මේක වාණිජකරණය කළ හැකි කියලා. මොකද ඒක ඒක තමයි නව නිර්මාණකරුවා කරන ලොකු වැරද්දක් විදිහට මම දකින්නේ. මොකද ඇත්තටම නව නිර්මාණකරුවෙක් විදිහට මමත් හිතන දෙයක් තමයි මම ලෝකේ තියෙන හොඳම දේ හොයාගත්තා කියන එක. ඔව් ඒක වෙන්න පුළුවන්. නමුත් ඒක සාපේක්ෂයි. හොඳම දේ සාපේක්ෂයි. එතකොට හැම නව නිර්මාණයක්ම නව උත්පාදනයක් බවට පරිවර්තනය කරන්නත් බෑ සංජය. ඒ වගේම තමයි නව නිර්මාණකරණයේ තනි පුද්ගලිකුට කරන්න හැකියාව තියෙයි. නමුත් නව උත්පාදනයට යනකොට ඒක අංශ රාශියක් එකතු වෙන්න ඕනේ. අපි හිතමු පුංචි කොළ කෑල්ලක දෙන නව නිර්මාණය නැත්නම් අර පුංචි අදහසක් කෙනෙක්ගේ ඔළුවට වස්තු බීජය තැම්පත් වෙලා ඒක නව නිර්මාණයක් බවට පරිවර්තනය කළා අදහසක් විදියට ඒක කොළ කෑල්ලකට අරගෙන ඒක නවෝත්පාදනයක් බවට පත් වෙනකොට ඒකට සමහරලාට මේ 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 මූලික ආකෘතිය අපිට සමාජයේ මිනිස්සු ආස කරන මට්ටමට නිර්මාණය කරන්න සිද්ධ වෙයි. එතකොට ඒ වගේම ඒකේ මිල අවම කරගන්න සිද්ධ වෙයි. මිනිස්සු ඒක බලාපොරොත්තු වෙන මට්ටමට ඒක දියුණු කරන්න සිද්ධ වෙයි. ඒක අපිට මාකට් කරන්න සිද්ධ වෙයි. ඉතින් මේ වගේ අපිට ගොඩාක් පාර්ශවවල සහයෝගය අපිට එකතු කරන්න වෙනවා සංජය. ඒතර එහෙම කළා තමයි නව නිර්මාණයක් නවෝත්පාදනයක් බවට පරිවර්තනය වෙන්නේ. ඒතර නව නිපැම් කරුවන්ගේ කොමිසම සහ අපි ගත්තු දින් අමාත්‍යංශය සතු වගකීම ගත්තොතින් ඇත්තටම මේ නව නිර්මාණකරණේ මූලික වස්තු බීජය කෙනෙක්ගේ හිස මත තැන්පත් වෙච්ච තැන ඉඳලා මේක අරගෙන ගිහිල්ලා නවෝත්පාදනය බවට පරිවර්තනය කළා මේක වාණිජකරණය කරන මට්ටම දක්වා සම්පූර්ණ ක්‍රියාදාමයකට දායකත්වයේ දිය හැකි ආයතනයක් තමයි නව නිපැම් කරුවන්ගේ කොමිසම කියන්නේ. හොඳ උදේ 7යි විනාඩි 17යි වෙලාව මේ ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාව සිංහල සුදේශී සේවය වෙත ගෙනෙන සුභාරති සංවාද මණ්ඩපය. සුවර්ථේ සම්බන්ධ මණ්ඩපයෙන් අපි කතා බහ කරන්නේ නව නිර්මාණ පිළිබඳව නව උත්පාදන පිළිබඳව ඔබට වඩාත් වැඩි දැනුමක් ලබා ගන්න. මොකද මේ සමහර වචන ඇත්තටම අපි කිව්වට එහි නිවැරදි අර්ථය දැනගත්තොත් තමයි හොඳ ගමනක් යන්න පුළුවන්කම තිබෙන්නේ. අපි ආරාධනය කළ අදවසේදී සුභාර්ථ සංවාද මණ්ඩපයේ නව නිපැයුම් කරුවන්ගේ කොමසමේ කොමසාරිස්තුමන්ට මහාචාර්ය රංගික හල්ලොත්තරමයි තුමන්ට. දැන් අපි මේ ගැන කතා බහ කරද්දී ලංකාවට සාපේක්ෂව ලෝකේ ගත්තොත් සහ ලෝකයෙන් අපට ගන්න පුළුවන් දේවල්
වර්තමානයේදී කොහොමද තියෙන්නේ? නව නිර්මාණකරණයේ විදියට ගතුදී ලෝකයේත් එක්ක ලංකාව සංසන්දනය කරුතින් සංජය ඇත්තටම ලංකාවේ නියම වැඩෝ ඉන්නවා ඒක අපි ඒක අපි අමතක කර යුතු නැහැ හැම අංශයකම නව නිර්මාණකරණය වෙන්න පුළුවන් හැම ශාස්ත්‍රයකම තාක්ෂණ නව උත්පාදනය වෙන්න පුළුවන් සමාජීය නව උත්පාදනය වෙන්න පුළුවන් දේශපාලන නව උත්පාදනය වෙන්න පුළුවන් මම හිතන්නේ අපි පහුගිය දවස්වල හොඳට ඒක ඔප්පු කරලා පෙන්නුවා ලංකාවේ නව නිර්මාණකරණයට අලුත් දේවල් හිතන්න අලුත් දේවල් හදන්න හොඳ වැඩෝ ලංකාවේ ඉන්නවා නමුත් අවාසනාවකට ඒ කියන්නේ මම කියුවේ ලෝකයේත් එක්ක සංසන්දනය කරනකොට අපි ඉතාමත්ම හොඳ තැනක නව නිර්මාණකරණයේ ඉන්නවා. නමුත් අවාසනාව තියෙන්නේ ලංකාව ඇතුලේ සමහර වෙලාවට තියෙන ලොකු ගැටලුවක් තමයි අපි නව නිර්මාණයක් කරා කියලා සංජය අපිම දන්නේ නැහැ. ඒතකොට අපි නව නිර්මාණ කරනවා මේක අලුත් නිර්මාණයක්ද මේක ඇත්තටම ලෝකයේ නැති අලුත් දැනුමක්ද නිර්මාණය කරේ කියලා සමහර ලාවට ඒ නව නිර්මාණය කරන පුද්ගලයා දන්නේ නැහැ. ඒතකොට ඒක ඇතුලේ ඌට ඒ නව නිර්මාණයට අවශ්‍ය කරන බුද්ධිමය දේපළ නැත්නම් අපි කියන පේටන් බලපත්‍රය කියලා. ඒතකොට මේ පේටන් බලපත්‍රය ලබා ගැනීමේ හැකියාව ඌට අහිමි වෙනවා. ඒතකොට ඒක පළවෙනි ගැටලුව. ඒතකොට අපි නව නිර්මාණ කරුව නව නිර්මාණ කරනවා. නමුත් ඒකේ නව නිර්මාණයේ අයිතිය තහවුරු නොකර ගැනීම තුළ අපිට නව නිර්මාණය අපිට අහිමි වෙනවා. නැත්නම් ඒක වෙන රටක් වෙන පුද්ගලයෙක් අයිති කරගෙන ඒක සමහර ලාවට ඊළඟ දවසේ ඉන්දියාවෙන් හරි ජපානෙන් හරි චීනෙන් හරි ලංකාවට අපනයනය කරන්න පුළුවන් නැත්නම් ලංකාව ආනයනය කරන්න පුළුවන්. ඒතකොට ඒක පළවෙනි ගැටලුව විදිහට දකින්න. ඒතකොට අනිත් පැත්ත ගත්තොතින් ලෝකයේත් එක්ක සංසන්දනය කරනකොට සංජය මේ නව නිර්මාණ නවෝත්පාදන බවට පරිවර්තනය වීමේ ලොකු අඩුපාඩුවක් ලංකාව ඇතුළේ තියෙනවා. ඉතින් ඒකට බලපාන කරුණු කාරණා රාශියක් සමාජීය වශයෙන් ලංකාව ඇතුළේ තියෙනවා. ඉතින් මදනේ අපිට දීර්ඝව කතා කරන්න හැකියාව තියෙයි. ඒතකොට ඕක තමයි ගැටලුව තියෙන්නේ නව නිර්මාණ බිහිවීම පිළිබඳ ගැටලුවක් ලංකාව ඇතුළේ නැහැ. නමුත් ඒක නව නිර්මාණයක් බවට පිළිගැනීම හෝ නැත්නම් නව නිර්මාණයක් බවට තහවුරු කර ගැනීම පිළිබඳ ගැටලුවක් තියෙනවා. ඒ වගේම තමයි නව නිර්මාණ නව උත්පාදන බවට පරිවර්තනය කිරීමේ ගැටලුවක් තියෙනවා. හොඳයි දැන් හොඳේ 7 විනාඩි 20 වෙලා 0112 69 54 46 වගේම 47 න් ඔබට පුළුවන් අපිට කතා කරන්න මේ මාතෘකාවට අදාළ තමත් වැදගත් පණිවිඩයක් නැත්නම් ප්‍රශ්නයක් ඔබට ඉදිරිපත් කරන්න පුළුවන්. ඉතාලම කෙටින් ඔබේ නම ගම කියලා. දැන් අපිට කෙනෙක් සම්බන්ධ වෙලා ඉන්නවා. අයිබෝන් සුමදාසනක්. ඔබ කවුද කොහෙන්ද? හලෝ. කතා කරන්නේ. හලෝ. මගේ නම රංජිත්. මම කෝට්ටෙන් කතා කරන්නේ. ඔය මේ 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 නාලි ස්පාදන කඩුවන්ගේ සභාපති ඉංජිනේරු මහත්තයනේ ඉන්නේ ඔතන දැන්. ඔව් කොමසාරිස්තුමා ඉන්නේ කියන්න මහාචාර්යතුමා. හලෝ. මට ඉස්සෙල්ලාම මගේ අදහස මං ඉදිරිපත් කරන්න ඉස්සෙල්ලා මට මං කැමති වෙයි මෙන්න මේ වගේ අදහසක් ඉස්සෙල්ලා ඉදිරිපත් කරන්න. ඔය දැන් අද ඔය සභාවේ මේ ඉදිරිපත් කරන මේ මහත්මයා මම චෝදනාවක් කරනවා. ඔබතුමන්ලා වගේ අය උගත් බුද්ධිමත් කියලා කියන අය ඉන්නකන් රටක් අගාටටම තමයි යන්නේ. මොකද ඔබතුමා කියන අදහස් වලින් මා බරපතල වචන පාවිච්චි කරලා අය මේ කරලා මිනිසුන් නොමග යවීමක් තමයි කරන්නේ. ඇයි ඔබතුමා එහෙම කියන්නේ? ගෝඨාභය රාජපක්ෂ මේ ආණ්ඩුවෙන් කොහොම හරි මේ බොහොම උත්සාහයක් ගන්නවා රටේ මේ මොනවාර නාවිපාදය මොකක් හරි කරලා ඉවරලා රට දියුණු කරන්න. හරි ඔබතුමාලා ඒක මොකක් හරි කරලා කඩ කපල් කරන්න තමයි හදන්නේ. හරි මං ඒ චෝදනාව කරමින් තමයි මගේ අදහස කියන්නේ. ඔන්න අහගන්න. මගේ ළඟ තියෙනවා අවුවේ රස්නේ අඩු කරන්නයි එළිය කන්ට්‍රෝල් කරන්නයි ක්‍රමයක් මයි ළඟ තියෙනවා. මයි ළඟ තියෙනවා රැට ආලෝකේ ලබා ගන්න ක්‍රමයක්. ඒක කෘතිම ඉරවල් අපි කියමු ක්‍රමයකට මයි ළඟ තියෙනවා. හරි එතකොට මම කියනවා මේ ඉරෙන් නෙමෙයි මුළු ලංකා මේ මුළු ලෝකෙටම එළිය එන්නේ ඉර තියෙන්න ඕන ඉර කරන කොටගෙන තමයි ඒක සිද්ධ වෙන්නේ. නමුත් ඉරෙන් නෙමෙයි කියලා මගෙන් ඔබතුමාට මගෙන් ඉගෙන ගන්න දේවල් තියෙනවා. ඔබතුමා මේ නිකන් පොත්වලින් ඉගෙනගෙන මේ මේ නිකන් මිනිසුන්ව නොමගලවන්න හදන්න එපා. අපි වගේ මිනිසුන් හම්බෙන්න ඇවිල්ලා මම කෝට්ටේ ඉන්නේ. හරිද? ඔබතුමාට මගෙන් ඉගෙන ගන්න පුළුවන් දේවල් මම කියන්නේ. හොඳයි. අන්න ඒක තමයි ප්‍රජාතන්ත්‍රවාදය කියලා කියන්නේ. ගුවන් විදුලියේ කොයිතරම් මහජන හිතසුව පිණසද කියලා බලන්න. කතා කරලා බයින්න පුළුවන්. හැබැයි හැම අදහසක්ම අපි ගරු කරන නිසා අපි ඔබට නිදහසේ ඔබේ අදහස් පළ කරන්න තියෙන මේ ලෝකේ තමන් හිතන එකම නෙවෙයි සත්‍ය. ඒ නිසා අදහස් ගන්නවා තමයි හොඳ මතයකට එන්නේ. මහාචාර්යතුමා.
සංජය ඇත්තටම බොහොම හොඳයි එතුමගේ අදහස මම ඉස්සෙල්ලත් කිව්වේ නව නිර්මාණ කරුවා කියන්නේ හරිම මේ තමන් ගැන හොඳ ආත්ම අභිමානයක් තියෙන චරිතයක් මම හිතන්නේ ඒක ගැන අපි අගය කළ යුතුයි මමත් නව නිර්මාණ කරුවෙක් ඒ අගය කිලිම අපි කළ යුතුයි මොකද මම හැමතිස්සෙම හිතන දෙයක් නැහැ මම තමයි ලෝකේ හැමදේම දන්නේ මම තමයි මේ ලෝකේ සියල්ල දත් කියලා නැත්නම් මගේ නිර්මාණය තමයි ලෝකේ තියෙන හොඳම නිර්මාණය කියලා හිතන පිරිසක් තමයි නව නිර්මාණ කරුවා කියන්නේ මම හිතන්නේ එතුමගේ ඒ හැකියාව සහ එතුමගේ ආත්ම අභිමානය පිළිබඳ අපි අපි ඒ ගරුත්වය දිය යුතුයි. ඒ වගේම තමයි මම හිතන්නේ මෙතුමම ආදර්ශයකට ගත යුතුයි කියලා මම කියන්නේ ලංකාවේ ඉන්න අනිකුත් නව නිර්මාණ කරුවන්ට. ඔවුන් හිතිය යුතුයි මම තමයි ලංකාවේ නැත්නම් ලෝකේ හොඳම දේ නිර්මාණය කරේ කියලා හිතන මට්ටමටපත් වෙන්න පුළුවන් නම් මම හිතන්නේ ඒ ආත්ම අභිමානයත් එක්ක අපිට ලොකු ගමනක් යන්න පුළුවන්. නමුත් මෙතුමගේ පුංචි දෙයක් නිවැරදි කිරීමකුත් කළ යුතුයි. එතුමා කිව්වා එතුමා හොයාගත්ත දේවල් ගොඩක් තියෙනවා කියලා. හැබැයි ඕකත් එක්තරා ගැටලුවක් ලංකාවේ නව නිර්මාණකරණයේ තියෙන අපි අලුත් දේවල් හොයාගන්න දා එතුමා කිව්වා රාත්‍රියේ කෘතිමව ආලෝකයේ දිය හැකි ක්‍රමයක් එතුමා සතුයි කියලා. ඉතින් ඇත්තටම බලන්න එතුමාට එහෙම හැකියාවක් තියාගෙන එතුමා ඒ දැනුම පෙට්ටගමකට දාලා ලොක් කරලා තියලා තියෙනවා කියන එක ලංකාවට මොනතරම් අසාධාරණයක්ද එතුමා කරන්නේ. මම දන්නේ එතුමාත් නිදහස් අධ්‍යාපනය ඉගෙන ගත්ත පුද්ගලෙක් වෙන්න පුළුවන්. මමත් නිදහස් අධ්‍යාපනය ඉගෙන ගත්ත පුද්ගලෙක්. ඒතර අපිට යුතුයකමක් තියෙනවා රටට නැවත ඒ ණය ගෙවන්න. මම දන්නේ එතුමාට ඒ හැකියාව උපරිමයෙන්ම තියෙන පුද්ගලෙක්. එතුමාට කියන්නේ ඔය කියන නව නිර්මාණය ලංකාව වටේ ලංකාවගේ ජාතික මට්ටමේ නෙමෙයි ජාත්‍යන්තර මට්ටමේ නව නිර්මාණයක් බවට පරිවර්තනය කළා. මම දන්නේ ලංකාවට විදේශ විනිමය ගෙන යාමේ හැකියාව තියෙනවා. මම දන්නේ එතුමා මොන දේ කියලා කොමිසමටවත් නැත්තම් මටවත් නැත්තම් මේ වැඩසටහනවත් බැන්නර මම හිතන්නේ අපි ඒක අගය කළ යුතුයි කියලා මම හිතනවා. මොකද එතුමා හොඳ වැඩෙක්. අර ඉස්සෙල්ලා මම කිව්වා වගේ හොඳ වැඩෙක්. ඒ වගේම පොඩි පිස්සුවක් තියෙන චරිතයක්. පිස්සුවක් තියෙනවා කියන වැරදියට හේ තේරුම් ගන්න හොඳ නැහැ. මොකද පිස්සුවක් තියෙනවා කියලා කිව්වේ නව නිර්මාණයක් හොයනවා කියලාගෙන. ඒ වගේම තමයි හොඳ ආත්ම අභිමානයක් තියෙන පුද්දලෙක්. මම දන්නේ එතුමාව ආදර්ශයට ගත යුතුයි. හැබැයි ආදර්ශයට ගන්න ඕනේ හොඳ පැත්ත. නරක පැත්ත අපි අමතක කරමු. එතුමාට මම හිතන්නේ නරක පැත්ත කියලා මම අදහස් කරෙත් එතුමා දන්න දේ මම හිතන්නේ සමාජයත් එක්ක බෙදා ගත යුතුයි. එතුමා දන්න දේට බුද්ධිමේ දේපල අයිතියක් ලබා ගත යුතුයි. එහෙම නැතුව මොන දේ අපි ළඟ තියනවා කියලා කිව්වත් වැඩක් නැහැ. මොකද අපි මේක මුදල් මවට පරිවර්තනය කළ යුතුයි. මොකද ලංකාව කියන්නේ අද හරිම අසරණ තැනක තියෙන රටක්. ඉතින් එතුමාගේ හැකියාව මම හිතන්නේ පුළුවන් වෙයි එක රැයකින් ලංකාව ඔය කියන තැනින් එළියට එන්න. ඉතින් අපි එතුමාට ආරාධනා කරමු. අපි මුළුවන් පුළුවන්කම තියෙයි එතුමාට ලංකාවේ බුද්ධිමේ දේපල කාර්යාලයට යන්න. එතුමා බුද්ධිමේ දේපල කාර්යාලයට කියලා පේටන් බලපත්‍රයක් ගන්න පුළුවන් වෙයි. සමහර රටේ එතුමාට පුළුවන් ඒ ජාත්‍යන්තර මට්ටමේ පේටන් බලපත්‍රයක් ගන්න. ඉතින් එහෙම කරලා එතුමාට හැකියාව තියෙයි ලංකාව සංවර්ධිත තැනකට ගෙනියන්න. ඉතින් අපි එතුමාට ස්තුතිවන්ත වෙමු. ඒ වගේම සුබ ප්‍රාර්ථනා කරමු. එතුමාගේ ගමන යන්න හැකියාව ලැබෙයි කියලා. ඇත්තටම දැන් මේ උදේ පාන්දර කොයිතරම් සුන්දරද කියලා හිතනවා. දැන් මේ අවාත්‍යංශ පිහිටුවීම මේ පැත්ත ගැන හිතීම නිසා තමයි වැඩසටහන උත්පාදනය වෙන්නේ. ඒ නිසා තමයි මේ වගේ සැගවුණු අදහස් ඉස්සරහට එන්නේ. ඇත්තම හරිය වටිනා ඔබ කියන කාරණේ. හැබැයි ඔබ තනිව මේ දේ ගැන කතා කරලා විතරක් මදි. අපේ මහාචාර්යතුමා කෝ එක බෙදා ගන්න ඒ අදාළ ආයතන වලට ඇවිල්ලා ෂෙයා කරගන්න කතා කරන්න තව කෙනෙක්ට මේක දෙන්න පුළුවන් තනක් නිර්මාණය කිරීම විතරම කතා කර කර ඉඳලා අපි වැඩක් නැහැ. 7 විනාඩි 26 වෙලාව තවත් තැමතුමක් තිබෙනවා. සුබ උදෑසනක් ආයිබුවන්. සුබ උදෑසනක්. මම මේ කතා කරන්නේ මහාචාර්යතුමාගේ ප්‍රශ්න ඉදපත් කරන්නේ. ඔබ කවුද කොහෙන්ද කතා කරන්නේ? සෝරි මම ඇවිල්ලා ගණේමුනේ රොෂාන්. ඔව් කියන්න. මම නාලන්ද විද්‍යාලය ඉගෙන ගත්තේ. ඇත්තටම අපි ඉස්කෝල යන කාලේ මේ අපේ ශිෂ්‍යෙක් හිටියා. එයා මේ කම්පියුටර් වෛරස් වලට මේ ප්‍රෝග්‍රෑම් එකක් හොයාගත්තා. එයාට මේ නිසියවීමක් අනුග්‍රහයක් හම්බුනේ. එයා පස්සේ ඇමරිකාවේ ගියා. මේ ඒ වගේම කියන්න තියෙන මම යාළුවෝ විශ්වවිද්‍යාලය ඉගෙන ගත්තේ. විශ්වවිද්‍යාල ශිෂ්‍යයන් අතර මේ ඔය නවනි මේ නිපුම් මේ උඩක් බිහි වෙනවා. ඉතින් අනේ රැකියාවට කොට වීමත් එක්ක ඒවා එහෙම වේ කියනවා. බොහොම ස්තුතියි. හොඳයි අපේ සුදී අපි ඒක ප්‍රශ්න උත්තරයක් ගන්න පුළුවන් තවත් තැමතුමක් තියෙනවා අපි ඒකත් අරගෙන ඉදමු. මේ කවුද කොහෙන්ද ආයිබුවන්? ආයිබුවන්. ඔව් කතා කරන්න. ජීවනන්ත පෙර. ජීවනන්ත පෙර තියාරියෙන්. ඔව් කියන්න. තියාරි. මගේ ප්‍රශ්නේ මේකයි. මගේ ආබයි දරුවෙක් ඉන්නවා. හරි. කියන්න පියහන් ඉන්නේ. එයාට මේ මට උස්ස ගන්න බෑ, ඇතර දා ගන්න බෑ, රෝද පුටු දා ගන්න බෑ. දැන් මමත් වයස 70ක් විතර වෙනවා. ඉතින් මට මේකට පහසු ක්‍රමයක් කවුරු හරි ඉන්නවනේ නම නියපෑම් කරුවේ මට මුණගස්සනවා නම් හොඳයි කියලා. මේ කොහෙවත් ලෝකෙවත් නෑ. මම බැලුවා ජපානයේ හරි කොහේ හරි මේ වගේ දෙයක් තියවද කියලා. කොහෙවත් නෑ. ඇඳුම් අඳලා ක්‍රේන් එකක් වයර් දාලා ගන්නක ලොකු වෙසක් වෙලාවක් යනවනේ. ඒකට පහසු ක්‍රමයක් හදන කෙනෙක් හරි කියනවා හොඳයි කියලා. මම හිතුවා කොහෙවත් ලෝකේ නැහැ තවම නිපදෙලා ඒ වගේ දෙයක්.
හලයි බොහොම ස්තුතියි බොහොමත්ම ස්තුතියි මං හිතන්නේ සංජය අද මේ වැඩසටහන ඇතුලේ නව නිර්මාණ කරන්නේ අන්ත දෙකක් බද්ධ වුණා කියලා මට කියන්න පුළුවන් එකක් තමයි නව නිර්මාණ කරුවා හිතාගෙන ඉන්න අපි ඉස්සෙල්ලා පළවෙනියෙන්ම ආපු දුරකතන ඇමතුම ගත්තොතින් ඔහු හිතාගෙන ඉන්න ඔහු සතුව දෙයක් තියෙනවා නමුත් ඔහුට ඒක සමාජගත කිරීමේ ක්‍රමවේදයක් නැතුර ඒක එක අන්තයක් අපේ ලංකාවේ ඇතුලේ නව නිර්මාණ කරන්නේ මම හිතන්නේ මම කියන වචන ඊතරම්ම බරපතල නැති වෙන්නේ නැති නමුත් අපි සරලව කතා කරොතින් ඒක නව නිර්මාණ සමාජගත කිරීමේ ගැටලුවක් ලංකාවේ ඇතුලේ තියෙන නැති එක අන්තයක් බිඳ වැටලා අනිත් අන්තය තමයි මේ අවසාන දුරකතන ඇමතුමෙන් ආවේ එතුමට තියෙන ගැටලුවක් එතුමගේ දරුවා ආබාධිත දරුවෙක්ගේ දරුවව ඇඳට දානවා කියන එක පිළිබඳ ගැටලුවක් තියෙනවා. ඒතර මේ ගැටලු නව නිර්මාණ කරුවන්ට එකතු කිරීම එක පැත්තක බිඳ වැටීමක් තියෙනවා. අනිත් පැත්ත තමයි මේ නව නිර්මාණයක් කරාට පස්සේ ඒක නැවත සමාජයට එකතු කිරීම. මේ අන්ත දෙකම බිඳ වැටලා තියෙනවා. මම හිතන්නේ මේක තමයි අපි පහුගිය මාස කීපයේ ගත්තොතින් ලංකාවේ ඇතුලේ අපි කරන්න උත්සාහ කරේ ඔය දේ. මොකද නව නිර්මාණ කරුවන්ගේ තරඟ ගැන අපි කතා කරා දෙවෙනියට ආපු දුරකතන ඇමතුමේ දක්ෂයෝ ලංකාවෙන් පිට යනවා කියලා කිව්වා. ඇත්ත ලංකාවේ දක්ෂයෙකුට පිළිගැනීමක් නැතුණට පස්සේ ඔහු පිළිගැනීම සොයාගෙන යන්න පුළුවන්. නමුත් මෙන්න මේ පිළිගැනීම ඇති කළ නැවතත් කොහොමද මේ නව නිර්මාණ කරණය ඇතුලේ ලංකාවේ සංවර්ධනයට ඒක බද්ධ කරන්නේ කොහොමද කියන එක තමයි නව නිපැම් කරුවන්ගේ කොමිසම මේ පහුගිය නැත්නම් අමාත්‍යංශයත් එක්ක බද්ධ වෙලා අපි මේ කටයුත්ත කරගෙන යන්න උත්සාහ කරේ. පළවෙනි ගැටලුව තමයි අපි උත්සාහ කරා නව නිර්මාණ කරණයට අවශ්‍ය කරන වස්තු බීද. අර එතුමා අවසාන දුරකතන ඇමතුමේ කියපු මහත්මයා කිව්වා වගේ මිනිසුන්ගේ තියෙන ගැටලු කොහොමද නව නිර්මාණ කරුවන්ට එකතු කරන්න කියන එක ඒ අංශය අපි ශක්තිමත් කරන්න උත්සාහ කරා. ඒ වගේම තමයි අර පළවෙනි දුරකතන ඇමතුමේ මේ අපේ මේ මහත්මයා කතා කරා වගේ ඔවුන් දන්න කියන දේ ඇත්තටම මේ කියන දේ තුලින් සමාජයට වැඩක් කරන්න පුළුවන්ද මේක ඇත්තටම ඔහු හිතන මට්ටමේම හොඳ නිර්මාණයක්ද කියලා තේරුම් අරගෙන ඒක ගැන යම් කිසි අධ්‍යයනයක් කළා. ඒක සමාජගත කිරීමේ ක්‍රමවේදයක් අපි මේ පහුගිය මාස කීපය ඇතුළත කරගෙන ගියා. ඒක ඇතුලේ ලොකු සාර්ථක ව්‍යායාම නැත්නම් ප්‍රතිඵල කීපයක්ම අපි මේ දවස්වල භුක්ති විඳිනවා. ඉතින් මම හිතන්නේ මෙතුමට පුළුවන් නම් මේ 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 මෙතුමා වගේම තවත් පිරිස් කීපයක් ඉන්න පුළුවන් ගැටලු තියෙන පිරිස් ඒ වගේම නව නිර්මාණ ගැන අදහස් තියෙන පිරිස් ඉන්න පුළුවන්. මම හිතන්නේ හැම කෙනෙකුටම ලංකාව ඇතුලේ තියෙන රාජ්‍ය සහ රාජ්‍ය නොවන එකම ආයතන නව නිර්මාණ කරන සහ නව උත්පාදනයේ තියෙන එකම ආයතනය තමයි නව නිපැම් කරුවන්ගේ කොමිසම. උන්ට හැකියාව තියෙනවා නව නිපැම් කරුවන්ගේ කොමිසමට මේ ඔවුන්ගේ අදහස් යොමු කරන්න. ඉතින් මම හිතන්නේ ඒක ඇතුලේ රටේ ජාතික සංවර්ධනයට අනිවාර්යයෙන්ම දෙයක් කරන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. මොකද ගැටලු අවශ්‍යයි නව නිර්මාණ කරුවාට. මොකද හීනෙන් නැගිටලා එන ප්‍රශ්නවලට උත්තර හෙව්වොතින් ඒකෙන් ලැබෙන ප්‍රතිඵලය සමාජගත කිරීමේ හැකියාවක් නැහැ. මොකද ඒක බලහත්කාරයෙන් සමාජගත කරන්න සිද්ධ වෙනවා. නමුත් ගැටලුවකට නියම සමාජයේ පවතින ගැටලුවකට නව නිර්මාණයක් බිහි කරොතින් ඒක බලාබා ගන්න ඒක නැත්තම් ඒක ඒ උත්තරේ බලාපොරොත්තු වෙන පිරිස් ගොඩක් ඉන්නවා. ඒතර අපිට හැකියාව තියෙනවා නම් ගැටලු නිර්මාණකරුවාට යොමු කරන්න. ඒ වගේම නිර්මාණකරුවාගේ නිර්මාණ සමාජගත කරන්න. මම හිතන්නේ ඒක ලොකු අස්වැසිල්ලක් වෙනවා රටේ සංවර්ධනයට. ඉතින් ඔබට අවශ්‍යතාවය තියෙනවා නම් ඔබ ඔය කියන මට්ටමේ පුද්ගලයෙක් නම් මං හිතන්නේ ඔබට කළ යුතු පළවෙනිම දේ තමයි ආයතනත් එක්ක එකතු වෙන්න. මොකද ආයතනයක් වැඩ කරන්නේ නැත්නම් ඒක ඔබේ ආයතනයක්, ඔබේ බදු සල්ලි වලින් නඩත්තු වෙන ආයතනයක්. ඉතින් ඔබට යුතුයකමක් තියෙන ආයතන නිසි මගේ යවන්න ඔබ හිතනවා නම් ඒක වැරදි කියලා. මං හිතන්නේ මේ ආයතන හදාගෙන අපි ඉදිරියට යා යුතුයි. හොඳයි 7 විනාඩි 31යි වෙලාව. සුභාර්ථයේ සංවාද මණ්ඩපයෙන් අපි ඔබට කතා කරන්නේ මේ සිංහල ස්වදේශීය සේවය සමග.
පණ්ඩිත අමරදේවයන් ගාන කළ ගීතේ මේ ගීත අහනකොටත් අර කිව්වාගේ අර තරාර පිස්සුවක් ගැන මේ කතා කරේ හොඳ නිර්මාණ පිළිබඳව ඒ වගේ පොඩි ජවයක් ඒකට හැඟීමක් ප්‍රබෝධයක් දැනෙනවා ඉතින් 95 වසරක අභිමානයේ සමග ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාව ජාතික ගුවන්විදුලිය වාණිජ ආරමුණෙන් තොර සංනිවේදන කලාවේ මහගෙදර විදියට ඔබට කතා කරන්නේ අද සුභාර්ථ සම්බන්ධ මණ්ඩපේන අපි කතා කරනවා නව උත්පාදන නව නිපැයුම් පිළිබඳව ඔබ දන්න නොදන්න කාරණා පිළිබඳව සමාජයට වඩාත් හොඳ අර්ථයක් නිර්මාණය කරන්න දැන් තවත් අමතුමක් අපට තිබෙනවා සුබදාසනක් ආයිබුවන් ආයිබුවන් හැපිම මේ අවස්ථාව මම බොහොම අගය කරනවා මොකද මේ අවස්ථාවේදී ගුවන් විදුලියට ආපු ඒ දුරකථන ඇමතුම් දිහා බලද්දී ඔබතුමන්ලාගේ තියෙන ප්‍රජාතන්ත්‍රවාදී සහය අදහස් ඉදිරිපත් කිරීමේ සංයමයට ඔබලා ඉදිරිපත් වීම මටත් යමක් කියන්න තියෙනවා මම නිතරම යනවා ඔය නවනිපයන් කරුවන්ගේ මේ ප්‍රදර්ශන බලන්න ඒ කියන්නේ මට හරිම ආසාවක් තියෙනවා මේ පාසලේ දරුවන්ගේ දේවල් කොච්චර වටිනවද කියලා ඊට පස්සේ දැන් මම ගිහාම දැන් මේ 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 කාලේ රැල්ල ටිකක් අමුතුනේ කොයිඩ් දෙකක් එක්කනේ එතකොට දැන් මගේ එක මගේ රට වැඩසටහනක් කියලා වැඩසටහන තුන මම එකක් නෑනේ බැලුවා ඒකේ පුදුමාකාර හැඟීමක් මේ අහිංසක මම gedere ඉන්න මට පුරවසීකරීට මට දැනුණා ඒ දරුවන්ගේ එක්සිබිෂන් බලන්න ගියාම මම දැක්කා සමහර වෙලාවට ඒ අය gedere මේ විශේෂ වියදම් යන ඉදවලින් දැන් කරන්ට් බිල පාලනය කරගන්න පුළුවන් තත්වයක් විදි වැඩියෙන් යනවනම් සංඥා ලකුණක් දෙන්න ඒ වගේ හොඳ නිර්මාණ ඔය ලොකු ලොකු ස්කෝල අහිංසක ඈත ස්කෝල වල දරුවන් ඒගොල්ලන්ගෙන් අපි හෙව්වා අයියෝ ඔයාලට බැරිද මේක ඉතින් ඔයාලගේ ජීවන වෘත්තියක් කරලා ඔය අනේ බෑ අපිට ඒක කෙරෙන්නේ නැහැ මොකක්ද කෙරෙන්නේ නැති කියලා හෙව්වම කියනවා ලොකු ලොකු වෙනවලු ඇවිල්ලා මෙයාලගේ ඔක්කොම ඩීටේල්ස් බොහොම ආදරෙන් අල්ලා ගන්නවා ඔය අල්ලාගෙන ඒ මහත්තුරු ගිහින් එහෙ හදලා මේ අහිංසක දරුවට පේටන් බලපත්‍රයක් නැහැ මුකුත් නැහැ මේ අය ආශ්‍රණය වෙනවා සෑහෙන වේදන් දරලා ඒගොල්ලෝ ආවට අතනින් තමයි ලොකු ලොක්කංගිල්ලු ඒ වයිලියට බහලා ලොකු ලොකු පිටරටවල් වලට ඒ වැඩව හදන්නේ සල්ලිකාරයෝ තමයි කිව්වේ ඒගොල්ලෝ ඉස්සරහට යන්නේ ඉතින් මම ඇත්තටම මේ දකිනවා දුකයි ඒ වගේ දරුවන් මම හිතන මේ ওই රංගික මහත්මයා මම හරිම ආදරේ කරන මිනිස්සේ බොහොම ස්තුතියි හොඳ හොඳ අදහසක් හදවතින් මේ ගැන කතා කළේ ආයතනයේ ස්තුතිවන්ත වෙන්න ඕනේ වගේම තමයි එකමගේ රට වැඩසටහන ගැන සඳහන් කර ITN ආයතන අපේ සහෝදර මාධ්‍ය නාලිකාවත් එක්ක අපි එකතු වෙලා කරපු වැඩසටහනක් නවනිපයම් කරණයේ සහ නවනිපයම් වල තියෙන ජාතික වැදගත්කම සමාජගත කරන්න කරපු වැඩසටහනක් ඒකත් සඳහන් කරපු එක ගැන අපි සතුටු වෙන්න ඕනේ මම හිතන්නේ ඔන් ආදීන් මෛත්‍රිදාය අපේ SLBC එක වගේම මම හිතන්නේ අපිට දිගින් දිගටම සහයෝගය දීපු මාධ්‍ය ආයතනයක් රාජ්‍ය මාධ්‍ය ආයතනයක් මම හිතන්නේ මෙතුමිය කියපු කතාවේ ලොකු ගැම්මක් තියෙන ලොකු අරුතක් තියෙනවා සංජය හැබැයි මේ හැම දෙයක් සමාජගත කරන්න වාණිජකරණය කරන්න බැරි කියලා හේතුව අපි ලාංකිකයෙකුට ලංකාවේ ශ්‍රී ලාංකිකයෝ අඩුවිනේ සංජය අපි ඉන්නවා අර සිටිසන්ෂිප් තියන අය මේ අපේ මේ හැඳුනුම් පතේ ශ්‍රී ලාංකික කියලා ගහගත්ත පිරිස ඉන්නවා මිලියන 22ක්. නමුත් නියම අර ලංකාවේ කකුල් දෙකම ගහගෙන ඉන්න පිරිස හරිම අඩුයි. ලංකාවේ දෙයක් අගයන්න ඉන්න පිරිස අඩුයි. ඒතර මේකේ ඇතුලේ ලංකාවේ දෙයකට ඒ වටිනාකම දෙන්න බැරන මේක අපේ දෙයක් මේක අපි හැදපු දෙයක් මේක ලංකාව යා මේඩ් ඉන් ශ්‍රී ලංකා ඒ කියන ඒ හැඟීම නැති පිරිසක් ඉන්නකොට ඒතර ඒක ඇතුලේ නව නිර්මාණ කරුවෙකුට සමාජගත කරන්න පුළුවන් කමක් නැහැ තමන්ගේ භාණ්ඩයක්. ඒතර සමහරලාට ඕන් නව නිර්මාණ කරන්නේ හරිම හොඳයි ලස්සන බඩු හදනවා නියමයි හරිම ෂෝක් ෂෝක්කිය කිය ගිහිල්ලා අන්තිමට එළියට ගිහිල්ලා කඩේට ගිහිල්ලා ගන්න මේඩ් ඉන් චයිනා කියන ප්‍රොඩක්ට් එකක් නම් ඒක ඇතුලේ නව නිර්මාණ කරන්නේ හදන්න බෑ. රාජ්‍ය අනුග්‍රහය කොතරම් ලැබුණත් මේ පවතින ආණ්ඩුව නෙමෙයි මොන ආණ්ඩුව ඇවිල්ලා ලංකාවේ තියෙන සියලුම මේ අපි මේ ආදායම් ලබන දේ නව නිර්මාණකරණයට යොමු කරත් සංජය අපිට පුළුවන් කමක් නැහැ නව නිර්මාණකරණයත් එක්ක වාණිජකරණය කරන්න යන්න. මොකද ඒක බලහත්කාරයෙන් සමාජගත කිරීමක් වෙනවා. ඒතර අපිට පුළුවන්කම තියෙනවා නම් සමාජය ඇතුලේ නව නිර්මාණකරණයට සහ ලංකාවේ නිර්මාණය කරපු දේවල් වලට පිළිගැනීමක් හදන්න. ඒතර ව්‍යාපාර ලෝකය මේකට ආයෝජනය කරන්න ගනි. ඒතර ව්‍යාපාර ලෝකය ආයෝජනය කරන්න ගනි උන් දන්නවා ලංකාවේ දෙයක් නිර්මාණය කරොදින් නිෂ්පාදනය කරොදින් උන්ට වෙළඳපළක් තියෙනවා. ඒතර වෙළඳපළ නිර්මාණය කිරීම වැදගත්. මන්නේ එකමගේ රට වගේම
අපි ගුවන් විදුලි සංස්ථාවේ වැඩසටහන ඇතුළේ අපි උත්සාහ කරේ මේ ජාතික දේට වෙළඳපළක් නිර්මාණය කරන්න ලංකාවේදී අගයන්න පුළුවන් ආකල්පමය සංවර්ධන නැත්නම් ආකල්පමය වෙනසක් ඇති කරන්න මම දැන් ඒක පහුගිය දවස් ඇතුළේ නව නිර්මාණකරුවන්ගේ කොමිසම අපි ඒක ලබා ගත්තා කියලා කියන්න පුළුවන් ඒක ඇතුළේ මේකේ තව කතාවක් තියෙනවානේ කොතන මේක කොහොමද වාණිජකරණය කරන්න ඇතුළේ කෙනෙක් හිතන්න පුළුවන් නව නිර්මාණකරුවෙක් විදිහට මේක තව එක්තරා වැරදි දුර්මතයක් නව නිර්මාණකරුවන්ගේ සතුව තියෙන සංජය මේකත් කිව යුතුයම දෙයක් මට තප්පරයක් දෙන්න මේ තුමක් තිබෙන එකක් තරම්ම උතෙන්ට වෙනවා සුබදාසනක් මේ කවුද කොහෙන්ද ඔව් කතා කරන්න අයිබන් මම මේ කතා කරන්නේ කලවානේ කදිවසත්ත කියන ගමේ මම ලොසබයික කෙනෙක් ඔව් කියන්නේ මම මගේ නම ආනන්ද සමසිරි දැන් මට ඔබතුමාට යොමු කරන්න ප්‍රශ්න දෙකක් තියෙනවා අධ්‍යක්ෂකතුමා එකක් තමයි මේ මෑතක මාස්ක් එකක් බිහි වුණා වෛරස් ඒක දැම්මන් පස්සේ වෛරස් නැති කරනවා දැන් ඊට ඉස්සෙල්ලා ලංකාවේ පෙට්‍රල් බින්දුව දෙකට කරලා වාහනයක් දුවන්න පුළුවන් මේ නිර්මාණයක් හදුවා එතකොට හයිඩ්‍රජන් අරගෙන ජලයෙන් දුවන්න පුළුවන් ක්‍රමයක් හදුවා තවත් මේ වගේ හුඟක් නිෂ්පාදන එළියට එනවා නව නිර්මාණ එනවා හැබැයි ඒ නව නිර්මාණ සමාජගත වෙන්නේ සමාජයට ප්‍රයෝජනයක් වෙන්නේ නැහැ එතකොට නිෂ්පාදකයට ප්‍රතිලාභ ලැබෙන්නේ ඒවා නතර වෙනවා අන්ත එකක් කියන්න ඒක අවස්ථාවක් දැන් මම දුස්සාවයක කෙනෙක් පිටරටවල තියෙන දුස්සාවය තායි වෙන්නේ හදපු විශේෂ දුරගතන ඒ දුරගතන ඒක ඒ මාර්ගය හොයා ගන්න පුළුවන් ඒ දැන් අපිට මේ මැසේජස් ගන්න පුළුවන් මේ කියන්නේ අපිට සම්පූර්ණ ඉන්ටර්නෙට් යන්න පුළුවන් ලෝකේ තරපේ කරන්න පුළුවන් හැබැයි අද ගානේ මෙහෙම දෙයක්වත් අපේ ලංකාවේ ඉදවන්නේ උසහායක් ගන්න නෑ බෙල් ඔර්ලෝසෝ හදන්නේ නෑ එතකොට බෙල් ටයිපරේටර් හදන්නේ නෑ ඒක නිසා මේ වගේ අලුත් දේවල් වලට යන්න තියන නම් අපිට පුළුවන් සමාජෙත් එක්ක ලෝකෙත් එක්ක ගැටලා අපිට පුළුවන් තව අලුත් නිර්මාණයක් කරන්න මෙන්න මේ නව නිර්මාණය කිරීම සහ නව නිර්මාණ සමාජගත කිරීම උපයෝගී කර ගැනීම කියන කාරණාව ගැන පුතුලාගේ අවධානය යොමු කරන්න කැමතියි බොහොම ස්තුතියි හොඳයි බොහොම ස්තුතියි බොහොමත්ම ස්තුතියි ඒ ගැටලුවත් මම හිතන්නේ ගැටලුවට මම අවශ්‍ය කරන පිළිතුර මීට පෙර ලබා දුන්නා කියලා මම හිතනවා මොකද නව නිර්මාණකරණය සමාජගත කරනවත් වාණිජකරණයටවත් කරන්න බෑ සමාජයේ ඉල්ලුමක් නැත්තන් ඒකට නැත්තම් ඒකට අවශ්‍ය කරන මාකට් එක නැත්තම් ඒකට අවශ්‍ය කරන පිරිස නැත්තම් ඒ භාණ්ඩය ලබා ගන්න ඒතර ඒ නව නිර්මාණය වාණිජකරණය කරන්න ඒතර හැම නව නිර්මාණයක්ම නවෝත්පාදනයක් බවට පරිවර්තනය කළ වාණිජ කරන්න බෑ සංජය ඒතර ඒක මම හිතන්නේ මීට පෙර මම සඳහන් කරපු හින්දා නැවතත් මම අවධාරණය කරන්න උත්සාහ කරන්නේ නැහැ नव निर्माण खरु हितन तव वरदी दयाक्तमाय वरदी संकल्पयाक्तमाय लंका वैतुले तीन नव निर्माण खरु मम मेक व्यवसाय पारिवर्धने मम नव निर्माण आगत मेक मम मार्केट मेक मम व्यापार लोकेट अंदुन मेक एक्तरा लंकावे नव निर्माण करणे लुकु अड़पाड़ी मम दखिन मम नव निर्माण खरु पुलवांग संजय नमूद मठ वाणिज्य करणे पिली मद अवबोधयाक नति वेन्न पुलवांग मठ मेक मार्केट कर मम दान නැති වෙන්න පුළුවන් මට මේක ඒ දැනුම නැහැ ඒ දැනුම නැහැ එතකොට මම මට මගේ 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 හැකියාව දින එක අංශයක එතකොට දෙයක් නවෝත්පාදනයක් බවට පරිවර්තනය කළ වාණිජ මට්ටමට ගෙනියනවා කියන එක අංශ රාශියක දැනුම තියෙන නැත්නම් හැකියාව තියෙන පිරිසල බද්ධ වීමක් අවශ්‍ය වෙනවා ඉතින් මේක තේරුම් නොගැනීම එක්තරා විදිහක ගැටලුවක් විදිහට මම දකිනවා නව නිර්මාණ කරුම වාණිජකරණයට කරන්න යනවා ඉතින් ඒක ඇතුලේ නව නිර්මාණයේ බිඳ වැටීමක් අපි දකිනවා නව නිර්මාණ කරු ඒක තව කෙනෙකුට දෙන්න උත්සාහ කරන්නේ ඔහු ඒක තමන්ගේ දෙන්න බයයි දෙන්න බයයි ඒකත් එතනක් ගැටලුවක් තියෙනවා මොකද නව නිර්මාණ කරන එකට පේටන් බලපත්‍රයක් ගත්තට පස්සේ ඒකයි අයිති ඔහුට ඔහු සතුයි. ඒතර වෙන කෙනෙකුට හදන්න බෑ. නමුත් ඒක නොදැන සමහර ලාඩ ඔහු හිතනවා නෑ මේකම කාටවත් දෙන්න නෑ මගේ ගුරු මුෂ්ටි මේක මගේම කරගත යුතුයි කියලා. ඒතර ඒ වගේ වැරදි ආකල්පත් එක තමයි නව නිර්මාණ කරන ලංකාව ඉස්සරහට ගියේ නැත්තේ. මේක නව නිර්මාණ කරුවන්ගේ කොමිසමටවත් නැත්තම් පවතින රජයට ඔහු පැවතිච්ච රජයන් වලට දුස් කියලා. මේ අපේ තියෙන දුර්මතවල තියෙන ගැටලුවක් තියෙන්නේ. මන්දනේ මේ දුර්මත අයින් කරගත යුතුයි. ඒක ඒකත් නවත්වයක් එකතු කරගත යුතුයි. සංජය එහෙම කරගත්තොත් නව නිර්මාණ කරන නව නිර්මාණයක් ඉදිරිපත් කිරීමේදී යම් කිසි දැනක් තියෙනවා ඒ තැනදී අපි නිර්දාන කොටසක් පත් කරගෙන ඔබ මේ සභාපති මෙයා ලේකම් මේ වගේ වැඩ පිළිවෙල කරගෙන යනවා
මේ යන අතරතුරදී මේ සේවා ස්ථානයේ කාර්යම් කරන්න දෙනකොට මේ නිලධාරියම වෙනස් වෙනවා. ඒ කියන්නේ එතනින් එක්ක එහාට අරගෙන වෙන තැනකට දානවා. එතනට ඉදිරිපත් වෙන්නේ ඒ සුදුසු පුද්ගලයා නෙමෙයි. මේ කාර්මික අතින් දැනුවත් වීම තියෙන පුද්ගලයාට අනුගාමී වෙන්න ඕනේ. ඒකට මම කියන්න කැමති වෙනවා. මම නුදන්න දෙයකට කියලා අතගහලා ඉවත් වෙනවා. ඒ අය නිර්මාණකරුවන් නැත්නම් නියම කිරික උදාහරණ කරපු පුද්ගලයාට ඔක්කොම අකරමං වෙනවා. ඉතින් මම කියනවා කල්පවත්මක් උඩ කරලා නම් සුදුසු පුද්ගල සුදුසු දැනට යෙදිය යුතු. මොකද අපිට වෙලා තියෙන අපේ රටේ හැම වෙලේම පහත් තත්ත්වයට වැටෙන්නේ මේ නිම්මේ ගැන එක්ක කුලකාරක ගැන නිකමක් කරනවා නැත්නම් අරමනවා මංශය විසඳන රජුගේ දාන හිස දන්නුනා වගේ දෙයක් තමයි සිද්ධ වෙන්නේ. හොඳයි පැහැදිලි කරන්නේ තවත් තවතුමක් අපිට යන්න පුළුවන් 0.1 ප්‍රාමාණික දැනුමක් තියෙන පිරිස් ඒ ආයතන වලට පත් කළ යුතුයි. ඒ පත් කිරීම කිරීමේ පත් වීම බලධාරිය සතු යුතුකමක්. මම ඒ වගේම තමයි රාජ්‍ය ආයතන මම නැවත නැවතත් අවධාරණය කරන්නේ. රාජ්‍ය ආයතන කියන්නේ ඔබගේ බදු සල්ලි වලින් ලැබෙන ආයතන. මේ කමතක කළ යුතු නැහැ. ආයතනයක් වැරදි පාර යනවා නම් ඒ ආයතනේ නිවැරදි කිරීමේ සම්පූර්ණ අයිතිය තියෙන ඔබ සතු ඔබගේ උරමතේ පැරවිලා තියෙන වගේම මම හිතන්නේ රාජ්‍ය ආයතනයක් වැරදි පාර යනවා නම් ඒ ආයතනේ අයියෝ මේක වැඩක් නැහැ මේක පැත්තකට දාන එක නෙමෙයි කළ යුත්තේ. ඔබ ඒ ආයතනේ නිවැරදි කළ යුතුයි. ඔබට යුතුකමක් තියෙන ආයතනේ නිවැරදි කරන්න. මම මොකද ඔබගේ බදු සල්ලි වලින් ලැබෙන ආයතනයක් මම මේ හැම ආයතනයක් මගේ ආයතනය වගේම අනිකුත් ආයතන හැම ආයතනයකම මේ පඩි ගෙවන්නේ මේ ලයිට් වැඩ කරන්නේ මේ හැම දෙයක්ම සිද්ධ වෙන්නේ ඔබගේ බදු මුදල් වලින්. ඉතින් මම හිතන්නේ ඔබට යුතුකමක් තියෙන ආයතනය නිවැරදි කරගන්න. නුසුදුසු පුද්ගලයෙක් නම් ඉන්නේ නුසුදුසු පුද්ගලයා වයින් කරලා සුදුසු පුද්ගලයෙක්ව පත් කර ගැනීමත් ඔබට අයිති යුතුකමක්. එම සිද්ධ වෙන්නේ නැත්තම් එම සිද්ධ වෙනවා නම් ඒ ආයතනත් එක්ක බද්ධ වෙලා වැඩ කරනවා කියන එකත් ඔබ සතු යුතුකමක් විදිහට මම දකිනවා. ඔතේ හතරේ විනාඩි 46 වෙලාව තවත් නමතුමක් මේ කවුද කොහෙන්ද සුබ දැස්ලක්. සුබ දැස්ලක් කතා කරන්න නමගම කියා. හරි මම ගුරුවරයෙක් මම නවනිතු ලංකේ බාරෝ පිටින් පාසල් වැඩ කරපු ගුරුවරයෙක් 2010 ඉඳලා වැඩ කරා 2014 දක්වා. ඊට පස්සේ මම අයින් වුණා. ඒ පාසල් වල අතුමගේ නවත්තනද ඒකට පහක් විතර තමයි ළමයි දායක කරගන්න පුළුවන් වෙන්නේ. ඒකට පාසලේ කියන දායකත්වය වැඩි. ළමනිකුම් කොමිසම මන්දාන තර විශාල උත්සාහයක් ගන්නවා. මොකද පොඩි කාර්ය මණ්ඩලයක් ඉන්නේ 2010 ඉඳලා අපි වැඩ කරා. මට මතක මම ළමනිකුම් මධ්‍යස්ථානික සභාපතිවරයෙක් වශයෙන් හිටියේ පාසල් වල. එතනදී ළමනිකුම් කොමිසම විශාල උත්සාහයක් ගන්නවා. පාසල් වල දායකත්වය වැඩි. ඒකට හේතු මේ අධ්‍යාපන ක්‍රමය. විද්‍යාගාරේ වැඩිලා. පරිසර කරන්නේ ළමයි ටියුෂන් ගිහිලා කටපාඩම් කරලා යනවා. කාර්යමණ්ඩලයක් ඉන්න ආයතනයක් අපි කට්ටියම එක පවුලක් වගේ එකට වැඩ කරන ආයතනයක්. ඉතින් ඒක ඇතුලේ යම්කිසි විදියක ඇගැයීමක් ලැබීම ගැන මම හිතනවා මම සතුටට පත් විය යුතුයි. නවනි පෙන්කරන්ගේ කොමිසමේ කාර්යමණ්ඩලය මගේ පවුල විදියට මම හිතන්නේ තුමාට ස්තුතිවන්ත විය යුතුයි ඇගැයීම කරපු එක ගැන. නමුත් පාසල් නවනිපම් කරණය සහ නවනිපම් කරුවන් ඉදිරියට ගෙන යාම පිළිබඳ ගැටලුවක් අධ්‍යාපන ක්‍රමය තුළින් බිහි වෙලා තියෙනවා. මොකද මේ විෂය මූලික නැත්නම් අධ්‍යාපනය මේ තරගකාරීත්වයත් එක්ක මේ විභාග මූලික අධ්‍යාපන ක්‍රමය තුළින් නව නිර්මාණකරණය සහ ළමයින්ගේ ක්‍රියේටිවිටි ළමයින්ගේ නිර්මාණ හැකියාවට මේ තියෙන ගැටලුව අපි ගැටලුවක් විදිහට දැක්කා. ඒක යම්තාක් දුරකට අපි බෙදහෙලන්න තමයි සංජය ගිය අවුරුදු දිනලා විශේෂයෙන් අපි සඳහන් කරන්න ඕනේ අධ්‍යාපන අමාත්‍යංශ ලේකම් විදිහට වැඩ කරපු යවකර හිටපු චිත්‍රානන්ද මහත්මයා එතුමාත් එක්ක බද්ධ වෙලා අපි නවනිපම් කරුවන්ගේ අරුණ නවනිපම් සංගම් විශ්ව පාසල් සහ විශ්වවිද්‍යාල ඇතුළේ අපි බිහි කරන්න අපි ක්‍රමවේදයක් නිර්මාණය කරා. ඒකට ජාතික පිළිගැනීමක් ඇති කරන්න යම් කිසි විදිහක අවබෝධයක් යොමුස්මක් අපි අත්සන් කරා. ඒක නුත් නැවතුනේ නැහැ සංජය. මොකද මේ විභාග මූලික අධ්‍යාපන ක්‍රමයක් ලංකාවේ තියෙන්නේ. ඒක උඩ මේක ඇතුලේ හැමෝගෙම ඕමනාවතින විශ්වවිද්‍යාලයට යන
उत्साह විශ්වවිද්‍යාල ප්‍රවේශයේදී යම් කිසි විදියක සහනයක් ලබා දෙන්න. ඉතින් ඒකට අවශ්‍ය කරන මූලික වැඩ කටයුතු අමාත්‍යාංශයේ මැදිහත් වීමත් එක්ක අපි මේ වෙලාවට සකසලා තියෙනවා. ඉතාමත්ම නුදුරේදී අපිට හැකියාව ලැබෙයි ඒ දේවල් කරන්න. ඒතරොත් අපි නැවතිලා නැහැ. පාසල් නවනිපැවුම් සංගම් ශක්තිමත් කරන්න යම් කිසි විදියක මුල්්‍යමය ආධාරයක් දෙන්න අපි බැංකු ශාස්ත්‍රයත් එක්ක බද්ධ වෙලා තියෙනවා. අපි සඳහන් කළ යුතුයි මේ වෙලාවේ පීපල්ස් බැංක් නැත්නම් අපේ මේ මහජන බැංකුව යම් කිසි විදියක අපිට අපිත් එක්ක සම්බන්ධ වෙලා තිනවා පාසල් 200ක නවනිපැම් සංගම් බිහි කරන්න උන්ට මුල්්‍යමය දායකත්වයක් දෙන්න ඒ උන්ගේ නව නිර්මාණවලට අවශ්‍ය කරන මුල් සීඩ් ෆන්ඩින් එකක් නැත්නම් මේ පුංචි මුල්්‍යමය පිළිවෙයක් දරන්න මේ අපේ මහජන බැංකුව අපිත් එක්ක එකතු වෙලා තිනවා මහජන බැංකුව වගේම අනෙකුත් රාජ්‍ය සහ රාජ්‍ය නොවන ආයතන කිහිපයක් අපිත් එක්ක බද්ධ වෙලා තිනවා මේ කාර්යභාරය සාර්ථක කරන්න. ඉතින් මම හිතනවා පාසල් නවනිපැම් කරන්නේ පාසල් සහ විශ්වවිද්‍යාල ඒ වගේම තාක්ෂණික විද්‍යාල මේ හැම එකකම නව නිර්මාණ කරන්නේ වැඩි දියුණු කරන්න ක්‍රමවේද සකස්සලා තියෙනවා. ඉතින් එතනිනුත් නවතින්නේ නැතුව නව නිර්මාණ නව උත්පාදන බවට පරිවර්තනය කිරීමේ ක්‍රමවේදයකුත් මේ වෙලාවේ වෙනකොට නවනිපැම් කරනගේ කොමිසම විදිහට අපි ආරම්භ කළා තියෙනවා. හොඳ මහචාර්යතුම හොඳ කතාවක් කියගෙන ආවා මේ නව නිර්මාණ කරුවෙක් උනාට පස්සේ නිර්මාණයක් කරාට පස්සේ ඔහුටම බෑ යාලුවි කරන්න සහ මාකටින් කරන්න. මොකද ඒ දැනුම නැහැ. ඒක වාණිජ මට්ටමට ගෙනියන්න බෑ නිසා මේක තව පැත්තක් එන්න ඕනේ. එතන බය වෙන්න දෙයක් නැහැ. ඒක ඔබ සතුයි. එතන පොඩ්ඩක් තව පැහැදිලි කරොත් හරි වටිනවා. ඉතාමත්ම වැදගත් ප්‍රශ්නයක් සංජය. ඒතර නව නිර්මාණ මම කියපු දේ තමයි කීයේ කීඩපු දේ තමයි මේ නව නිර්මාණ කරෝ ඉතාමත්ම අතලොස්සයි ඉන්නේ ඒ ඔක්කොම අර හැමදේම ලොවින් එකක එක දෙකට වෙයි සමත කියන ඒක තමයි ජෙනරල් නැත්නම් අපේ පොදු මතය. මොකද ඒකෙන් එළියට ගිහිල්ලා අර හැම දෙයකටම සමත් පිළිසක් ඉන්නවා. මේගොල්ලොන් අවතක්සිරු කරනවා නෙමෙයි උන්ට හැකියාව දෙනවා. අපි උන්ට යම් කිසි විදියක නව නිපැම් කරනගේ කොමිසම විදියට අපි සීඩ් ෆන්ඩින් එකක් නැත්නම් උන්ට මූලික ආයෝජනයක් අපි නව නිපැම් කරනගේ කොමිසම විදියට කරලා ඔවුන් ව්‍යාපාර බවට පරිවර්තනය කරමේ ක්‍රමවේදයක් දැන් ආරම්භ කරන ඉතාමත්ම සාර්ථකව කරගෙන යනවා. මචන් සමහර ලාවට ඔබ නොදකින් ඇති මේ දේවල් අපි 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 හැම මාසකම එක ව්‍යාපාර ආයතනයක් පරිවර්තන බවට ව්‍යාපාර ආයතනයක් නිර්මාණය කිරීමේ මට්ටමකට අපිපත් වෙලා ඉතාමත්ම සාර්ථකව ඒ කටයුතු කරගෙන යනවා. ඒතර එක එක පැත්තක්. ඒ වගේම තමයි අනිත් පැත්ත තමයි නව නිර්මාණ කරුවට මේ හැම සමස්තයක් විදියට ඉන්න හැම නව නිර්මාණ කරුවෙකුටම ඒක නව උත්පාදනයක් බවට පරිවර්තනය කරන්න බෑ. ඒ වගේම තමයි හැම නව නිර්මාණයක්ම නව උත්පාදනයක් බවට පරිවර්තනය වෙන්නේ නැහැ. ලද තැන ලොප් වෙන නව නිර්මාණ අනන්තයි. මොකද ඒවා සමාජගත කරන්න පුළුවන් ක්‍රමවේදයක් නැහැ. ඒක ඒ තරම් වටිනවා. නිර්මාණයක් විදිහට වටිනවා. නමුත් ඒක මේ නව උත්පාදනයක් විදිහට සමාජගත වීම නැත්නම් ව්‍යාපාරයක් බවට පරිවර්තනය කිරීමේ හැකියාවක් නැහැ. ඒක සමහර රට 105ක් 10ක් වගේ ප්‍රමාණයක් තමයි නව නිර්මාණ නව උත්පාදන බවට පත් වෙන්නේ. ඒකිනුත් 0.0 ගණනක් තමයි නව නිර්මාණ කරුම ව්‍යාපාරයක් බවට පරිවර්තනය කරන අනිත් වලට මොකද වෙන්නේ කියලා හෙවදී සංජය. ඒතර අපි උත්සාහයක් දරනවා විශේෂයෙන් තාක්ෂණික විද්‍යාලත් එක්ක එකතු වෙලා ඒකින් හොඳ වැඩ ටිකක් ඉන්න. මොකද උන්ට අර ඉස්සෙල්ලා අපි පළවෙනි දුරකථන මුතුම දීපු මහත්මයා කියපු දෙයක් තමයි මේ විශ්වවිද්‍යාල මහාචාර්යවරු ආචාර්යවරු ඉන්නවා. උන්ට පොතේ පතේ දැනුම විතරයි තියෙන්නේ. අපි හැම ඒ මත ඒ විදිහටම ටිකක් අරගෙන ගත්තොත් තාක්ෂණික ආයතනවල ඉන්නවා දරුවෝ මේ අතේ පයේ හැකියාව තියෙන දරුවෝ. අපි උත්සාහ කරනවා මේ දරුවෝ ටික එකතු කරගෙන ඒ දරුවන්ට මේ නව නිර්මාණය උන්ට හඳුන්වලා දීලා උන්ගේ තුලින් ව්‍යාපාරයක් බවට පරිවර්තනය කිරීමේ ක්‍රමවේදයක්. ඉතින් අයිකට අපිට හොඳ අවස්ථාවක් ලැබිලා තියෙනවා. අපි අමතිතුමේ යටතේ තියෙන මේ ආයතන දෙකම මේ අමාත්‍යංශ දෙකම වෘත්තීය පුහුණු ආයතනයේ තියෙන එකම නව උත්පාදන සහ පරීක්ෂණ ආයතනයේ අමාත්‍යංශ දෙකම අතර මේ දෙකම සංකලනයක් විදිහට අපි උත්සාහ කරනවා මේ නව නිර්මාණ සමාජගත කරන තම ව්‍යාපාරයක් බවට පරිවර්තනය කිරීමේ හැකියාව තියෙන පුද්ගලයන්ට මේ වඳුනලා දීලා මේක ඉස්සරහට ගෙන යන අදපුර දවසක් සංජය. මොකද මේ හෙට තියෙනවා අපි අලුත් වැඩක් කරන්න පටන් ගන්නවා සංජය. ඒ තමයි අපේ අමාත්‍යංශ සතුව තියෙනවා තාක්ෂණික නිලධාරීන් පිරිසක්. ඒතර අපි මේ තාක්ෂණික නිලධාරීන් පිරිස රාජ්‍යයතන වලට දොස් කියමක් කරානේ. රාජ්‍යයතන වැඩ කරන්නේ නැහැ කියලා පිරිසක් කියවනේ. ඇත්තටම රාජ්‍යයතන වල පිරිස් වැඩ කරන සමහරලාට ඔවුන්ට අවශ්‍ය කරන ඒ රාජකාරිය කරන්න වපසරිය නැති වෙන්න පුළුවන්. ඔවුන්ට අවශ්‍ය කරන ඒ මොටිවේෂන් එක නැත්තම් ඒ උත්තේජනය නොතිබෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඔවුන් රාජකාරිය කරන්න කැමති නමුත් ඔවුන්ට රාජකාරියක් නොතිබෙන්න පුළුවන්. ඒතර මේ හැම අඩුපාඩුවක්ම එකතු කරගෙන අපි උත්සාහ කරන මේ තාක්ෂණික නිලධාරීන් පිරිස නව උත්පාදන වලට එකතු කරගෙන ඔවුන්ට නව උත්පාදන පිළිබඳ දැනුමක් දීලා ඔවුන් එක පැත්තකින් පාසලත් එක්ක බද්ධ කරන්න. මොකද පාසලේ ඉන්නවා නියම තරුණ ජවය සහ ඔවුන්ට අලුත් අදහස් තියෙන පිරිස් ඉන්න. ඒතර ඔවුන්ට මේ ආයතන බද්ධ කරන්න අපිට ඉන්නේ පුංචි කාර්ය මණ්ඩලයක් කියලා මම සංජීරි ඉස්සෙල්ලත් කිව්වා. ඒතර මේ අඩු වෙලා තියෙන කාර්ය මණ්ඩලෙ වැඩි කරලා අපි මේ
තරුණ මේ තාක්ෂණ නිලධාරීන් පිරිස අපි උත්සාහ කරනවා ට්‍රේන් කරන්න නැත්නම් ඔවුන්ට අවශ්‍ය කරන පුහුණුව ලබා දෙන්න හෙට ඉඳලා අපි ආරම්භ කරන දින ඒකත් එක්ක අපේ කාර්ය මණ්ඩලය වැඩි වෙයි ඒ කාර්ය මණ්ඩලයේ ගමටයයි ඒ කාර්ය මණ්ඩලයේ ගමට යන්නේ අලුත් ව්‍යාපාර අවස්ථාත් අරගෙන ඒතර ඒක ඇතුලේ මම අපි බලාපොරොත්තු වෙනවා රටේ සංවර්ධනයට යම්කිසි දායකත්වයක් දෙන්න ඇතනම දැන් රට හැදෙන විට සතුට වෙන්නේ කවුද අපි හැමෝම මෙතන පක්ෂපාත ભેදයක් නැහැ ඒක රටක් එක විදිහට අපි ඉස්සරහට යන්නේ මොකද අද ලබන ජයග්‍රහණය හිටත් වළංගුයි එතස අපි දිනෙන් යහපත් පුරවැසියන් බිහි කරන්න තමයි මේ කටයුතු කරන්නේ ඉතින් මේ කාරණාවන් එක්ක අපි කතා කරා බොහෝ දේවල් සංවාද මතවාද අදහස් ඉතින් මේ හැම දෙයක්ම හරි සුන්දරයි ජාතිය ගුවන්විදුලියේ සියලු මත ඔබට නිවැරදි ලෙසම ඉදිරිපත් කරන්න අවස්ථාවක් ලබා දීලා තිබෙනවා අවසන් වෙලාවට කීපය අපි ගත කරන්න මහාචාර්යතුමනි අතරම දැන් මේ අපි කතා කරා නව නිර්මාණ කියන්නේ මොකද්ද නව උත්පාදනයක් කියන්නේ මොකද්ද මේක කොහොමද ඒක පැත්ත කර ගෙනියන්නේ වාණිජ වටිනාකමක් ගේන්නේ කියලා දැන් අපේ රට දෙමෝපියන්ට වැඩිහිටියන්ට ගුරුවරුන්ට කොයි වගේ වගකීමක්ද තිබෙන්නේ මේ දරුවන්ට මේ මාර්ගය යන්න අතහිත දෙන්න සංජය ලොකු වගකීමක් තියෙන ඇත්තට මේ වගකීම මෙච්චරයි මෙහෙමයි කියලා කියන්න හැකියාවක් මට නැහැ නමුත් විශේෂයෙන් මම දෙමව්පියන්ට සහ ගුරුවරුන්ට කිව යුතු දේ තමයි මේ අපේ දරුවෝ බිහි වෙන්නෙම මේ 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 රටට මේ සමාජයට බිහි වෙන්නෙම නව නිර්මාණ කර නැත්නම් අලුත් දේවල් හදන්න මේ හැකියාව තියාගෙන නැත්නම් ඔවුන්ට ඒ ඒ ටැලන්ට් එක තියෙන ඔවුන්ට ඒ දක්ෂතාවය තියෙන නමුත් අවාසනාවට මේ අධ්‍යාපන ක්‍රමයේ ඇතුලේ මේ තරගකාරී අධ්‍යාපන ක්‍රමයේ ඇතුලේ දරුවගේ ඒ ඒ ඒ හැකියාව ඒ ඒ නිර්මාණතිරීකරණයට තියෙන හැකියාව යම්කිසි විදිහක මොට කිරීමක් කරනවා. ඉතින් මම හිතන්නේ මම දෙමෝපියන්ගෙන් සහ ගුරුන්ගෙන් යමක් ඉල්ලනවා නම් ඉල්ලිය යුත්තේ ඔවුන්ට ඔවුන්ගේ තියෙන හැකියාව විනාශ කරන්න එපා. ඒතර කෙනෙක් අහන්න පුළුවන් කොහොමද මේක කරන්න කියන එක. අධ්‍යාපනය ලැබිය යුතුයි අවශ්‍ය කරන ඒ අවශ්‍ය දැනුම ලබා ගන්න ක්‍රමවේද අපි ඔවුන්ට ඉතුරු කර යුතුයි. නමුත් ඒකම මේ දරුව සමාජගත කළ යුතුයි. සමාජයේ තියෙන ගැටලු ඔවුන් හඳුනා ගත යුතුයි. ඒ වගේම තමයි පරිසරයත් එක්ක බද්ධ කරගත යුතුයි මේ දරුව ටික. පරිසරයත් එක්ක බද්ධ වීම ඇතුලේ අර තියෙනවානේ පරිසරයෙන් තමයි පරිසරය සහ ස්වභාව ධර්මයේ තමයි සංජය මන්දනේ අපිට හොඳම තැන නව නිර්මාණ කරන්නට අවශ්‍ය කරන වස්තු බීජ ගන්න. ඒතර දරුවෙකුට පුළුවන් නම් පරිසරයේ භුක්ති විඳින්න ස්වභාව ධර්මයේ භුක්ති විඳින්න සමාජගත වෙලා සමාජයේ තියෙන ගැටලු තේරුම් ගන්න අධ්‍යාපනය ලැබෙන ගමන්ම මම හිතන්නේ ඒ දරුවට හොඳ නිර්මාණශීලී දරුවෙක් බවට පරිවර්තනය වෙන්න පුළුවන් වෙයි. අර ළමයෙක්ව ගුරුවරයෙක්ට දෙමෝපියෙකුට ළමයෙක්ව වෛද්‍යවරයෙක් නැත්නම් අපි හිතමු ඉංජිනේරුවරයෙක් නැත්නම් මේ වගේ ඉතාමත්ම සීමිත අංශවලට යොමු කරනා වගේම අපිට පුළුවන් නම් නිර්මාණශීලී දරුවෙක් සමාජගත කරන්න හොඳ පුරවැසියෙක් හදන්න මම හිතන්නේ ඊට වඩා යමක් ඔවුන්ට කළ නොහැකි. ඉතින් ඒකට යන්න ක්‍රමවේද සමාජයේ සතුයි මම හිතන්නේ අපි එතනට යා යුතුයි. අතන අපිට දරුවන්ටත් පණිවිඩයක් දෙන්න පුළුවන් දැන් මේ ලැබෙන සම්පත් වලින්. මම තමයි අලුත් ආයතන බිහි වෙන්නේ. අලුත් ව්‍යාපෘති කරන්නේ ඔබේ අනාගතය වෙනුවෙන්. එනිසා මේ කාලයෙන් ප්‍රයෝජනයක් ගෙන දරුවන් කටයුතු කිරීමත් හරි වැදගත් නේද? කාලය කළමනාකරණය කිරීම ඉතාමත්ම වැදගත්. සංජය අතර නවනිපම් කරුවන්ගේ කොමිසම බිහි වෙන 1979 මේ ඇක්ට් එකක් නැත්තම් පාර්ලිමේන්තුවේ සම්මත වෙච්ච පනතකින් නිර්මාණය වෙන නවනිපම් කරුවන්ගේ කොමිසම මට ඇත්තටම හිතාගන්න බෑ මේ පනත ලියපු පිරිස කවුද කියන එක. අදටත් මං හිතන්නේ ඒ පනතේ තියෙන කරුණු වළංගුයි. ඒ සමහර දේවල් ඒ කරුණු ගැන කතා කල්පනා කරන ඇත්තම ඔවුන් මොනතරම් සංවේදීව මේ පනත නිර්මාණය කරලා තියෙනවද කියලා හිතනවා. ඉතින් යාවත්කාලීන පනතක්. ඉතින් යාවත්කාලීන ආයතනයක්. නමුත් ඒක ඒ ආයතනයට තනි ආයතනයක් විදිහට කළ හැකි දේ ඉතාමත්ම සීමිතයි. අපිට සමාජයක් එක්ක බද්ධ වෙන්න පුළුවන් නම් විශේෂයෙන් ජනමාධ්‍යවල එකතුව අපිට දෙන්න පුළුවන් නම් අපිට හැකියාව තියෙනවා ඒ නියම කාලයේ කළමනාකරණය කරලා රටට වැඩදායි පුරවැසියෙක් බිහි කරන්න අධ්‍යාපනය දෙනවා වගේම නිර්මාණශීලී පුරවැසියෙක් බිහි කරන්න. ඉතින් මං හිතන්නේ කාල කර්මනාකරණය වැදගත්. ඒ වගේම තමයි ආයතනත් එක්ක බද්ධ වීමත් ඉතාමත්ම වැදගත්. දැන් ගෙවුණු කාලේ දිහා බැලුවොත් මහාචාර්යතුමා මේ ලැබෙන කාලය තමයි මේ කෙවිගෙන යන කාලය. මේ පැත්තේ ඉන්න අයට අපේ දරුවන්ට ශාල සේවයක් කරන්න පුළුවන් කියන අදහස මේ කියන්නේ අපි නේද? පැහැදිලිවම සංජය මම හිතන්නේ අපි පහුගිය මාස කීපය ඇතුළත ලොකු දයග්‍රහණ ලැබපු ආයතනයක් මම හිතන්නේ ගොඩක් වෙලාවට මේක අසන්න නොදකින දේවල් නොහසපු දේවල් වෙන්න පුළුවන්. මම අපි අර තරඟ පවත්වලා මෙඩල් දෙන සංස්කෘතියෙන් අයින් වෙලා නමුත් ඒකත් කරගෙන යන ගමන් අපි ගොඩක් වෙලාවට නව උත්පාදන බවට පරිවර්තන කිරීමේ ක්‍රමවේදෙදි ගියා. ඒතර ඒ ක්‍රමවේදය ඇතුළේ පැය 24 අපේ ආයතන වලට වැඩ කරන්න සිද්ධ වුණා. ඒතර මේ ආයතන ඇතුළේ අපි නව නිර්මාණ නව උත්පාදන බවට පත් වුණා. මම සරලව කිව්වොතින්
සංජය අපි අලෙමිනිස් ගැටුම කියන ගිතාමත්ම සංවේදී ගැටලුවක් ලංකාවේ තියෙන්නේ අපිට හැකියාව ලැබුණා නවනිපැම් කරුවන් ලංකාවේ ඉන්න නවනිපැම් කරුවන් දෙක මේ වලට විසඳුම් හොයාගන්න අද වනජීවි දෙපාර්තමේන්තුව මෙතෙක් කල අවුරුදු 20ක් 30ක් පිටරටින් ආනයනය කරපු දේවල් නවත්තලා ලංකාවේ නව නිර්මාණ කරුවන් අතින් බිහි වෙච්ච දේවල් මිලදී ගැනීම මට්ටමට පත් වෙලා තියෙනවා මහවැලි අමාත්‍යාංශයේ ලංකාවේ අලිමිනිස් ගැටුමට ලංකාවේ නිර්මාණය වෙච්ච නව නිර්මාණ මිලදී ගැනීම මට්ටමට පත් වෙලා තියෙනවා ඉතින් මම හිතන්නේ ලොකු ජයග්‍රහණයක් විදිහට මම දකිනවා තව පුංචි මේකෙම තව එක එක දිගුවක් මම කියන්නම් සංජයර අලින්ට දාන කොළය එක මෙච්චර දවසක් ගෙනා පිටරටින් ඔබ ඔබ විශ්වාස කරන එකක් නෑ නවනිපැම් කරුවන්ගේ කොමිසම සහ නව නිර්මාණ කරුවන් කීප දෙනෙක් එක්ක බද්ධ වෙලා අද වනජීවි අමාත්‍යාංශයේද වනජීවි දෙපාර්තමේන්තුවේද මේ අලියාගේ කොළය එක සම්පූර්ණ ලංකාවේ අර පිටින් ගේනවටට විතාමත්ම සංවේදී කොළය එකක් නිර්මාණය කිරීමේ හැකියාව තියෙනවා තව ටික දවසකින් ලංකාවේ අලින්ට ලංකාවේ කොළය එකක් දාන්න පට්ටමට නවනිපැම් කරුවන්ගේ කොමිසම ගෙනල්ලා තියෙනවා මේ තරම් සතුටක් වෙන කොහෙන්ද අපිට නේද අපි හැමිටම සහ කරන්නේ මේ රටට වඩාත් හොඳ සංවර්ධනයක් ගැන එක තියරිම නෙවෙයි ආචාර්යතුමා කියන වගේ දැනුම අධ්‍යාපනය මත පදනම් වුණු ප්‍රායෝගික ලෝකයක් එනිසා අපි මේ සතුටෙන් ඔබට කතා කරන්න මේ දැනුම අපි ඔබට ගෙනාවේ මේක අහලා විතරක් නිකන් ඉන්න නෙවෙයි අර කරා වගේ තර්ක මතවාද අරගෙන ඇවිල්ලා ඒ පසුපස ගිහලා මේ ආයතනයක එකතු වෙලා දැනුම බෙදා ගන්න තව කෙනෙක්ට අලුත් ජීවියක් ලබා දෙන්න ආචාර්යතුමනි බොහොම ස්තුතියි අද අපේ සුභාර්ථයේ සංවාද මණ්ඩපයට පැමිණීම ගැන जगत नवरत्न नवमाद्य बेहेवम सुभारति निष्पादने सह संबंधीकरणे कुमंदा कुमारी महागेदर मम संजय मधुसंक मुतुमुनि ओबट चैक्राही शुभ दवसाक දැනුම ලබා ගමු උදෑසනකසේ සිතෙහි වඩාලම් දිය ඇල්ලකසේ සුභාරති